Morning කියන කට්ටියට good morning. නැන්දලා මාමිලාට good morning. මට ආදරේ හැම නැන්දි මාමිගෙටම good morning කියන්න. ඕ මං ලස්සනයිද කියලා. ඕ බටන් එක උඩට යනකම්ම දාලා ටිකක් මේ ඔෆිස් යන්න වගේ නේ, මෙහෙම දාමු බටන් එක යකන්. ඕහෝ ඕහෝ ඕ මං බූම් යන්න යන්නේ කිය. මං බූම් යන්නයි යන්නේ. ඕ ඕ යා ඕ ඕ අම්මිත් එක්ක බූම් යන්න යන්නේ කිය. ඕ මං බූම් යන්න යන්නේ අනේ අම්මිත් එක්ක. ඕ මං බූම් යන්න ගොඩක් ආසයි. අහා මං බූම් යන්න ගොඩක් ආසයි කියන්නේ. ඕ මං බූම් යන්න යන්නේ. ඕ අම්මි මාව ලස්සනට අන්දලා, අම්මි මාව ලස්සනට අන්දලා බූම් යනවා කියන්නේ අපි දෙන්න. ඕ good morning කියන කට්ටියට good morning. ඕ මොනවද කියන්නේ මගේ පණ? ඔව් මගේ පණ. ඔව් අම්මගේ පණ මේ ඉන්නේ. කෝද යන්නේ? කොහොද යන්නේ ඔයා? යන තැන කියන්නේ ඔයගොල්ලන්ට තේරෙනවද? ආ ආ මං නාලා ඉන්නේ කිය. මං දෝ නාලා ඉන්නේ කිය. ඕ අබෝ අපෝ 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 ඕ ඕගොල්ලන්ට ඇහෙනවද මාව? අපේ අම්මි මාව නෑවුවා කියන්න උදෙන්ම. ඕ මාව අපේ අම්මා නෑවුවා කියන්න. ඕ කියන්න කට්ටියට කියන්න. කට්ටියට කියන්න. ඕ නෑවුවා. මං හරි ආසයි බූම් යන්න කියන්න. ආසයි කියන්න බූම් යන්න පුතා. කො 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 අපෝ. කො පුතා බූම් යන්න ආසයි කියන්න. ඕ මං ලස්සනයිද කියලා අහන්න. ඕ ඕ ඕ මං ලස්සනයිද කියලා අහන්න. ඕ ඕ ඕ අම්මට ආදරේද? ආ අම්මට ආදරේ. තාත්තට ආදරේද? මගේ පණ තාත්තට ආදරේද? ඕ ආ හෝ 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 මොනවද කියන්නේ? සුදු උදා මොනවද කියන්නේ? අයියෝ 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 මේ දවස් ටිකෙන් මං ගෙදර නෑ කියන්නේ. මේ දවස් ටිකෙන් මං බූම් යනවා කියන්නේ. ඕහෝ මං මේ දවස් ටිකෙන් බූම් යනවා. ඕ හෝ මං ඉතින් අම්මිත් එක්ක යනවා කියන්නේ. ඕහෝ මං අම්මිත් එක්ක බූම් යනවා. ඔයගොල්ලන්ට තේරෙනවද? ඕහෝ ආහෝ ආ ආ අපි ගිහිල්ලා එන්නම් කියන්නේ නේද? ආ බුදු සරණයි මගේ පණට. අම්මගේ පණ. අම්බේ. ඇඳුම් ඉවරයි කෑ ගහලා. කෑ ගහලා ඇඳුම් ඉවරයි..